හායි සුබ දවසක් හැමෝටම. අද කතුරු ගැන කතා කරන්න තමයි ආවේ මේ වීඩියෝ එකෙන්. ගොඩක් බිගිනර්ස්ලාට සහ මහන්න ඉගෙන ගන්න අයට මේක වැදගත් වෙයි කියලා මං හිතනවා. දැන් අපි කතුරු ගනිද්දි ගොඩක් වෙලාවට මෙන්න මේ වර්ගයේ කතුරු රුපියල් 700 වගේ තියෙන එක තමයි ගන්නෙ. මේක සම ටික කාලයක් පාවිච්චි කරද්දි එක්කෝ අපිට තව එකක් ගන්න වෙනවා ගොඩක් වෙලාවට. එහෙම නැත්නම් මේක ටිකක් ෂාප් මදි. ඒ කියන්නේ ක්වොලිටි මදි අපේ වැඩේ කරගන්න. ඉතින් මෙන්න මේ සෝජි කියන බ්‍රෑන්ඩ් එකේ එනවා මෙන්න මේ කතුර. මේක රුපියල් 2400 ගාණක් වගේ වෙන්නේ. ඉතින් ඒ ගානට ඔයාලට මේකෙන් හොඳ ක්වොලිටියට වැඩේ කරගන්න පුළුවන්. මේක ගොඩක් ෂාප් සහ ගොඩක් කාලයක් තියාගන්න පුළුවන්. නිතර කතුරු මාරු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට මේකේ ටිකක් පොඩි එකක් තියෙනවා. ඒක 2100 ගාණක්. ඒක ගන්නවට වඩා ඔයාලට මෙන්න මේ දිග එකම රුපියල් 2400 ගාණක් දීලා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේක පාවිච්චි කරලා බලන්න. ඇත්තටම ගොඩක් හොඳ කතුරක්. මේවා සාමාන්‍යයෙන් ගන්නවට වඩා මේකක් ගත්තහම ඔයාලට ලස්සනට වැඩේ කරගන්න පුළුවන්.